මම කල්ප මදුරංග ප්‍රොටෙක්ට් වෘත්තීය සමිතියේ ප්‍රධාන ලේකම්. අද දවසේ අපි මේ උසාවී දිරිපිට නිහඬ විරෝධතාවයක් දක්වලා කියා සිටියා 11 වෙනිදා ආර් රාජ්කුමාර් නැමැති කාන්තාවක් වැලිගඩ පොලිසිය ඇතුළතදී ඝාතනය වුණා කියන එකට අදාළව දැන් මේ වෙද්දි කරුණු වාර්තා වෙනවා. ඒ වගේම මේ සිද්ධියට අදාළව අද දවසේ අලුත්කඩේ උසාවියේදී නඩු විභාගයක් පැවැත්ුණා. ඒ වගේම මේ නඩු විභාගයේ මේ වෙද්දි ජූනි 2 වෙනිදා වෙනකන් කල් ගිහිලා තියෙනවා. එතකොට අපි මෙතනදී පැහැදිලිව මතු කරේ මේ අසාධ්‍ය තත්ත්වයට වෙනකන් මරණාසන්න වෙනකන් පහර දෙන හරි ප්‍රශ්න කරන පොලිසියක් තමයි අපිට තියෙන්නේ. ඒ වගේම මීට කලිනුත් අපි දැක්ක වතුකරෙන් ආපු වදු දීන්ගේ ගෙදර මරණයට පත් වූ හිචාලිනි කියන දැරිය 11 වෙනිදා 12 වෙනිදා ඒ අතර කාලය තුලදී වැලිකඩ පොලිසියේ සිටියේදී ඉතාමත් සැකසහිත විදිහට මිය ගිය මේ රාජකුමාරිය කියන කාන්තාවගේ මරණය සම්බන්ධයෙන් මරණ පරීක්ෂණය අද දින කොළඹ ප්‍රධාන මහේස්ත්‍රාත් අධිකරණයේදී කැඳවුණා. එතනදී අපි නීතිඥ කණ්ඩායමක් පෙනී සිටලා දරු අධිකරණයට කියා සිටියා මෙම නඩුවේ පරීක්ෂණ කඩිනම් කරන ලෙසත්, ඒ වගේම මේකට අදාළ සියලුම අයගෙන් ඒ අවශ්‍ය තොරතුරු ලබා ගන්න ලෙසත් අපි දරු අධිකරණයට කියා සිටියා. ඉතින් කෙසේ වෙතත් දරු අධිකරණයෙන් මේකට ඉදිරි දිනයක් දුන්නා, මේ 6යි 2 දිනේ දුන්නා. ඒ වගේම මේ වෙනකොටත් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මෙම පරීක්ෂණ කිරීම බාර කරලා තියෙනවා. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව අද දින දරු අධිකරණයට පැමිණලා සිටියා. මොකද වැලිකඩ පොලිසියේ වෙච්ච සිද්ධිය වැලිකඩ පොලිසියෙන් කරන එක කිසිම ස්වාධීනත්වයක් ඉන්නේ නැති නිසා දරු අධිකරණය අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට දුන්න අපරාධ නඩුදාන සංග්‍රහයේ 125 වගන්ති යටතේ තියෙන ප්‍රතිපාදන අනුව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දීලා තියෙනවා. ඉතින් ඒ වගේම මරණකාරියගේ ස්වාමි පුරුෂයාට අද දින ප්‍රකාශයක් ලබා දෙන්න කියලා දරු අධිකරණයේ කියා සිටියා. ඒ අනුව අද දින ඔහු ගිහිල්ලා ප්‍රකාශයක් ලබා දීමට නියමිතයි. අපි දන්නවා පහුගිය අවස්ථාවේ දරු අධිකරණයට අපි කියා සිටියා, අපි දරු අධිකරණයෙන් ඉල්ලා සිටියා මේ මරණකාරිය පොලිසිය අත්අඩංගුවට පත් වුණා නම් ඒ දෙපාර්තමේන්තු රෙගුලාසි ඒ 20 යටතේ ඒ සටහන තියෙනවද කියලා. ඉතින් ඇත්තටම පොලිසියේ කිසිදු සටහනක් නැතුව පොලිසියේ කිසිම එන්ට්‍රි එකක් නැතුව තමයි මේ රාජ්කුමාරි කියන කාන්තාව අත්අඩංගුවට අරන් තියෙන්නේ. එනයින්ම ඒක නීති විරෝධී අත්අඩංගුවට ගැනීමක් විදිහට තමයි අපිට පේන්නේ. ඉතින් මේ විදිහට නීති විරෝධී අත්අඩංගුවටගෙන මේ විදිහට මේ මරණයට පස්සේ පසු අවස්ථාවක මුදල් දීලා පොලිසිය කටයුතු කළේ මේ සැබෑ අපරාධයක් කරලා අපරාධය වහන්න කියන සැකේ තමයි දිගින් දිගටම තියෙන්නේ. ඊට අදාළ කරුණු තමයි දිගින් දිගටම මේ සිද්ධිය දිහා බැලුවම පේන්නේ. ඉතින් ඇත්තටම අපි මෙතනදී ඉතාමත් වැදගත් විශේෂයෙන් සලකා බලන්නේ මොකද මේ රටේ පොරවැසියන්ට පොලිසියට ගියාම තමන් වරදක් කරලා හරි නැතුව හරි සැකපිට හරි පොලිස්කේට ගියාම ඒ පුද්ගලයන්ගේ ජීවිතය මේ විදිහට අවසන් වෙනවා නම් පොලිසියක් තුල අපිට ඒක පිළිගන්න බෑ. මේ මොකද පොලිසිය ඉන්නේ ජනතාවගේ ආරක්ෂාව වෙනුවෙන්. ඉතින් මේක මහා භයානක තත්වයක්. ඒ වගේම බලපුලුවන්කාරයන්ට තමන්ගේ සල්ලි වලට මේ විදිහට සාමාන්‍ය අහිංසක මිනිසුන්ගේ ජීවිත මේ විදිහට පිළිගන්න හදනවා තියෙනවා නම් ඒක ඉතාමත් භයානක තත්වයක්. ඒකට පොලිසිය වැනි අධිකාරියක් තියෙන මේ ශ්‍රී ලංකා සමාජයේ ක්‍රියාත්මක වන ආයතන සම්බන්ධ වෙනවා නම් ඒක ඉතාමත් භයානක තත්වයක්. අන්නේ භයානක තත්වය නිසා ඒක වහා නැවතිය යුතුයි. ඉතින් මං හිතන්නේ මේ නඩුවේ ඉදිරි කටයුතු සම්බන්ධයෙන් දිගින් දිගටම අපි පෙනී සිටිනවා. මේ කාන්තාවගේ මේ රාජකුමාරි කියන කාන්තාවගේ මරණය සම්බන්ධයෙන් යුක්තිය ඉටු වෙනකන් මේ අපේ ක්‍රියාන්විතය දේශ නන්දිමාල් සිල්වා සිරකරු අයිතිවාසිකම් සුරකින් මේ කමිටුවේ ප්‍රධාන ලේකම්. පසුගිය 11 වෙනි දින ආර් රාජකුමාර් නැමැති කාන්තාවක් පොලිසිය විසින් ඉතාමත් නේච්ච පහර දීමකට ලක් කරලා ඝාතනය කරාද කියලා බරපතල සැකයක් මේ සමාජය තුළ මේ වෙනකොට නිර්මාණය වෙලා තියෙනවා. අපි දන්නවා මේ වතුකරේ ඉන්න මේ කාන්තාවන් වගේම කුඩා දරුවන් පවා අද ගෙනල් කොළඹ ඉන්න මේ ධනපති ගෙනල්ලා වහල් සේවය යොදවනවා වගේ වහල්ලුන්ට වගේ සලකන තත්ත්වයක් උඩ ඒ ජාතිවාදී මානසිකත්වය උඩ තමයි අද මෙවැනි අපරාධ සිද්ධ වෙන්නේ. අපි දන්නවා මේ අපිට විශ්වාසයක් තියෙනවා මේක ඝාතනයක් කියන එක. ඒක මොකද අද මේ ශ්‍රී ලංකා පොලිසිය කියන එකේ පළවෙනි සිදුවීම නෙමෙයි මේක. ශ්‍රී ලංකා පොලිසිය කරපු මං අපි දන්න තරමින් විශාල ප්‍රමාණයක් මේ විදිය දේවල් සිද්ධ කරලා තිනවා.
අපි දන්නවා මේ රාජකුමාරිව මේක ස්වාභාවිකව වෙච්ච මරණයක් නෙමේ, මේක රෝගාතුරව වෙච්ච මරණයක් නෙමේ. මොකද ඇය ඉතාමත් නිරෝගී කාන්තාවක්. මේක යට මේ ධනපතීන් විසින් සිද්ධ කරන විශාල කුමන්ත්‍රණයක් මේක යට තියෙනවා කියලා සැකයක් මේ වෙනකොට අපි තුල තියෙනවා. ඒ නිසා තමයි අපි කියන්නේ සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුව හැටියට අපි මේ රටේ නීතියෙන් පිට යම් ඝාතනයක් සිද්ධ වෙනවා නම් ඒ ඝාතනයට එරෙහිව අපි නැගී සිටිනවා. ඒ වගේම අපි රජයෙන් ඉල්ලා සිටිනවා මේ කාන්තාවන්ව මේ බැල මෙහෙවරකම් වලට මේ ධනපති යොදව ගන්නකොට, මේ ගුහ සේවාවට යොදා ගන්නකොට, විශේෂයෙන්ම මේ වතුකරයේ ඉන්න කාන්තාවන්ව යොදා ගන්නකොට රජය විසින් ඔවුන් සම්බන්ධව වගකීමක් ගත යුතුයි. මොකද නැත්තම් දිගින් දිගටම මෙවැනි අපරාධ තමයි සිද්ධ වෙන්නේ. මොකද මේක සිද්ධ වෙන්නේ මේ ජාතිවාදී මානසිකත්වය තියෙනවා. මේගොල්ලෝ හිතනවා මේ උතුරේ දක මේ ඒ වගේම වතුකරයේ ඉන්න මේ සුළු ජාතීන් දෙමළ ජනතාව මේගොල්ලෝ හිතනවා මුන් අපේ වහල්ලු කියලා. අන්නේ මානසිකත්වය උඩ තමයි මෙවැනි දේවල් සිද්ධ වෙන්නේ. ඒ නිසා අපි මේ මානසිකත්වයට එරෙහිව මේ ධනපති මේ සිස්ටම් එකට එරෙහිව අපි අරගල කරන්න ඕනේ. නැත්තම් හැමදාම සිද්ධ වෙන්නේ මේ රටේ මේ සුළු ජාතීන්ට විශාල අසාධාරණයක්. ඒ නිසා අපි සිරකරු අයිතිවාසිකම් සුරැකීමේ කමිටුව හැටියටත් සිවිල් ක්‍රියාකාරීන් හැටියටත් මේ ජාතිවාදී එරෙහිව අපේ අරගලේ අපි මරණම් තොරබාග 11ஆம் தேதிக்கும் 12ஆம் தேதிக்கும் இடைப்பட்ட காலத்திலே போலீசாரால் அதாவது வெளிக்கடை போலீசாரால் கைது செய்யப்பட்டு கொடுமையாக முறையிலே சித்திரவதைக்குள்ளாக்கப்பட்டு மரணமான இந்த பணிப்பெண்ணின் விசாரணை தொடர்பாக இன்று இலக்கம் நாளில் உள்ள பிரதான நீதவான் நீதிமன்றத்திலே எடுத்துக்கொள்ளப்பட்டது. இந்த தருணத்திலே இந்த மரணம் தொடர்பாக மரண அறிக்கை சமர்ப்பிக்கப்பட்டு இந்த வழக்கானது வெளிக்கடை போலீஸ் நிலையத்தில் இந்த சம்பவம் நடந்துள்ளதால் அவர்களுக்கு விசாரிக்க அனுமதி இல்லை என்ற அடிப்படையிலே குற்றவியல் நடைமுறை சட்டக்கோவையின் 125ஆவது பிரிவிலே இந்த விசாரணையானது குற்றவியல் திணைக்களத்திற்கு வழங்கப்பட்டுள்ளது. அதன் அடிப்படையிலே இன்றைய தினம் இறந்த ராஜகுமாரி அவர்களின் கணவரை குற்றவியல் திணைக்களத்திற்கு சென்று விசாரணைக்கை முகம் கொடுக்குமாறு ஒரு விசாரணை ஏற்பாடு செய்யப்பட்டுள்ளது. அதற்கு சமூகம் அளிக்குமாறு நீதிமன்றத்தால் பணிக்கப்பட்டது. இந்த மரணமானது இந்த நாட்டில் வாழ்கின்ற குடிமக்கள் சாதி மத பேதமற்ற முறையிலே இம்சிக்கப்பட்டு துன்புறுத்தப்பட்டு இப்படி கொலை செய்யப்படுவது ஏற்றுக்கொள்ளக்கூடிய விடயம் அல்ல. இதை இந்த நாகரிகமான இந்த சமூகம் கண்டிக்க வேண்டும், இதை எதிர்க்க வேண்டும். அனைவரும் ஒன்று திரண்டு இதற்காக போராட வேண்டும். இன்றைய நீதிமன்ற விசாரணைகளை தொடர்ந்து 17ஆம் திகதி, 19ஆம் திகதி, 24ஆம் திகதி இன்றைய நாளான 3 தினங்களுமே எமது சகோதர சிங்கள முஸ்லீம் சட்டத்தரணிகள் எம்மோடு இணைந்து இந்த சட்ட வழக்கு விசாரணைகளிலே அக்கறையுடனும் உணர்வுடனும் பங்குபற்றியமைக்காக நாம் நன்றி கூறுவதோடு இந்த நீதி கிடைக்கும் வரை எமது இந்த சட்ட நடவடிக்கை தொடரும் என்று கூறி விடைபெறுகின்றேன். நன்றி. சட்டத்தரணி ஜெயரத்ன ராஜா.